නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරේ මච්චපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි විසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේත කාමබන්තේ සදු සදු සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා සත්ධම්මත් සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස විහාරදානං සංඝස්ස අංගං බුද්දේන වන්නිතං විහාරේ කාරයේ රම්මේ
වාසයෙත්ත බහුසුතේ තේසං අන්නංච පානංච වත්ත සේනාසනානිච දදෙය්‍ය උජු භූතේසු විප්පසන්නේන චේතසාති. වාසනාවන්ත කාරුණික සත්පුරුෂ පින්වත්නි, බෞද්ධයා ගුවන් විදුලිය මගින් විකාශනය වන මේ උදාර සද්ධර්ම දේශනාවෙහි දායකත්වය දරමින් කටයුතු කරන්නේ සම්මා සම්බුද්ධ ශාසනය කෙරෙහි ප්‍රසන්න සිත් ඇති, බුදු සසුනේහි චිර ජීවනය කැමැති, සම්බුද්ධ ශාසනයටත් මහා සංඝරුවනටත් ඉමහත් සද්ධාවෙන් ගෞරවයෙන් අප උපකාර සිදු කරනු ලබන සදැහැති සත්පුරුෂයන් පිරිසක්. ඒ තමයි බත්තර මුල්ලේ පදිංචි ප්‍රභාත් මදුසංක දිසානායක මැතිතුමන්. විශේෂයෙන් තම ජන්මදිනය නිමිති කරගෙන මේ ධර්ම දේශනාවේ දායකත්වය දරමින් කටයුතු කරනවා. ඒ පින්වතුන් ගත්තහම අප විහාරස්ථානය ආරම්භ කිරීමේ පටන්ම නොඑක ආකාරයේ ගරු භාණ්ඩාදිය පූජා කරමින් පින්කම් වලට උදව් උපකාර කරමින් ඒ පින්බිම ගොඩනැංවීමටත් දායකත්වයේ දරූ පිරිසක්, ඒ වගේම මාසිකව දන් පැන් පූජා කරන සදැහැති සත්පුරුෂයන් පිරිසක්. අද මේ ධර්ම දේශනාව පවත්වන්නත් ප්‍රධාන අරමුණක් තිබුණා. ඒ තමයි බලංගොඩ තංජන්තැන්න ප්‍රදේශයේ භද්දේක රත්ත නමින් හඳුන්වන ආරණ්‍ය සේනාසනයක් තිබෙනවා. එම ආරණ්‍ය සේනාසනයේ වැඩ සිටින ගෞරවනීය මහා සංඝරත්නය විසයෙහි මේ සදැහැති සත්පුරුෂයන් ඊ타ම රමණීය කුටියක් සකස් කරලා, ඒ කියන්නේ ආවාසයක් සකස් කරලා පූජා කරන්නට යෙදුණා. ඒ ආවාසය සර්ව සම්පූර්ණ වූ ආවාසයක්. ස්වාමින් වහන්සේලාට සැතපෙන කාමර, ඒ වගේම ගිලන්පසාදිය සකස් කරගන්නට කාමර, ඒ වගේම උන්වහන්සේලාට අවශ්‍ය වෙන වච්ච කුටි ආදී සියලු පහසුකම්, නාන ජල ස්නානයට පහසුකම්, වච්ච කුටි පහසුකම් අංග සම්පූර්ණව සකස් කරලා පූජකලේ අංග සම්පූර්ණ ගෘහෝපකරණද සහිතව. ඉතින් ඒ පින්කම සිදු කළා ඒ සත්පුරුෂයන්. තවත් බොහෝ සත්පුරුෂ පිරිසක් ඒ උදාර පින්කමට තමන්ට පුළුවන් විදිහට දායකත්වයේ දරුවා. අන්නේ පින්කම මතක් කරලා ඒ සඳහා ශ්‍රමයෙන් ධනයෙන් දායක වෙච්ච සෑම දිනාටමත් පුණ්‍යානුමෝදනා කරන සීරසේනුයි අද මේ ධර්ම දේශනාව පවත්වනු ලබන්නේ. ඒ ගැන හිතලා සතුටටපත් වෙන්න. දැන් අපි බලමු ආවාස දානයේ තිබෙන ආනිසංස මොනවාද කියන කාරණාව. තථාගතයන් වහන්සේ කොහොමද ආවාස දානය පිළිබඳව දේශනා කළේ? අපි ඒ පිළිබඳවයි දැන් අවධානය යොමු කරන්නේ. ලෞතර බුදුරජාණන් වහන්සේ ජීවමානව වැඩ සිටින කාලයේ උන්වහන්සේ සමීපයට ආව මහා නාම කියන ශාක්‍ය රජතුමා. මහා නාම කියන ශාක්‍ය රජතුමා කිඹුල්වත් නුවර පාලනය කළේ. ඉතින් එතුමා ඇවිල්ලා කියනවා, ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ, අපේ රාජ්‍යයේ අභිනවයෙන් සන්තාගාර ශාලාවක් හැදුවා. සන්තාගාර ශාලාවක් කියන්නේ රැස්වීම් ශාලාවක්. මැති ඇමතිවරු ඒකරාශී වෙලා සාකච්ඡා කරන,
ඒ වගේම මිනිසුන්ට රජතුමා මැතිවරුන් හමු වෙන්නට අවස්ථාව ලැබෙන රැස්වීම් ශාලාවක්. ඉතින් ඒ රැස්වීම් ශාලාව තවම මිනිසුන්ගේ පරිහරණයට යොදාගෙන නැහැ. බුදුරජාණන් වහන්සේ අපි කල්පනා කළා මේ රැස්වීම් ශාලාව ඉස්සෙල්ලම බුද්ධ ප්‍රමුඛ මහා සංඝයාට පූජා කරන්නට ඕනි කියලා. හැමදාටම නෙමෙයි, එක රාත්‍රියකට පූජා කරන්න ඕනි කියලා බුද්ධ ප්‍රමුඛ සංඝයාට වැඩ සිටින්න. ඉතින් බුදුරජාණන් වහන්සේ ආරාධනාව පිළිගත්තා. රජතුමා ඇතුළු පිරිස සන්තාගාර ශාලාවට ගිහිල්ලා සන්තාගාර ශාලාව වැහෙන්නම ඇතිරිලි ඇතුරුවා. පොළොව වැහෙන්නම ඇතිරිලි ඇතුළුවා. ඒ මුළු ශාලාවම වැහෙන විදිහට ලස්සනට බිම අතුරන්නට යෙදුන නොඑක් ඇතිරිලි. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේට මේ සන්තාගාර ශාලාවේ මැදක තිබෙනවා කණුවක්. ඒ කණුව ළඟ බුදුරජාණන් වහන්සේට ආසනයක් පිළියෙල කළා. වාඩි වුණාට පස්සේ නැගෙනහිර පැත්තේ බිත්තියට මුහුණලා වැඩ සිටින විදිහට තමයි ආසනය පිළියෙල කළේ. බුදුරජාණන් වහන්සේට පිටුපසින් භික්ෂු සංඝයාට ආසන පිළියෙල කළා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේට ආරාධනා කළා. සර්වඥයන් වහන්සේ සන්තාගාර ශාලාවට වැඩම කළා. මහා නාම රජතුමා ඇතුළු පිරිසත් සන්තාගාර ශාලාවට රැස් වුණා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ මහ රජතුමා ප්‍රධාන පිරිසට ආවාස දානයේ වටිනාකම දේශනා කළා. ආවාස දානේ වටිනාකම කියලා කියන්නේ හැමදාටම ආවාසයක් කරවලා පූජා කිරීමේ වටිනාකම නෙමෙයි. මේ ප්‍රකාශ කළේ එක රැයකට විතරක් ආවාසයක් පූජා කිරීමේ ආනිසංස. මොනවද එක රැයකට විතරක් ආවාසයක් පූජා කිරීමෙන් ලැබෙන ආනිසංස? තථාගතයන් වහන්සේ වදාලා මහා රජතුමාට මෙන්න මේ විදිහට ආවාස දානං නාමේතං මහරජ මහන්තං. මහරජතුමනි, ආවාස දානමය පින මහත් වූ කුසලයක් කියලා දේශනා කළා. එය සාමාන්‍ය කුසලයක් නෙමෙයි රජතුමනි. එය මහ විශාල වූ කුසලයක් කියලා මුලින්ම සඳහන් කළා. ඊළඟට උන්වහන්සේ කියනවා මහ රජතුමනි, තුම්හාකං ආවාසෝ මයා පරිභුත්තෝ. ඔබේ ආවාසය මම පරිභෝග කළා රජතුමනි. බුදුරජාණන් වහන්සේ ආවාසයට පාතැබුවා කියලා කියන්නෙම උන්වහන්සේ ආවාසය පරිභෝග කරන්නට යෙදුණා. ඊළඟට කියනවා මහ රජතුමනි, සංඝ රත්නයත් ඔබේ ආවාසය පරිභෝග කළා. ඇයි තථාගතයන් වහන්සේ පිටුපසින් මහා සංඝ රත්නේ වැඩම කරනවනේ. ඒ මහා සංඝ රත්නේ ආවාසයට ඇතුල් වුණා. ඒ කියන්නේ සංඝ රත්නයත් ආවාසය පරිහරණය කරන්නට යෙදුණා. ඊළඟට ප්‍රකාශ කළා මහරජතුමනි, මම පරිහරණය කළා නම් සංඝ රත්නයත් පරිහරණය කළා නම් බුද්ධ රත්නයයි සංඝ රත්නයයි වැඩ සිටින තැන තමයි ධර්ම රත්නය ලෝකේ පවතින්නේ. ධර්ම රත්නය කියලා වෙනම පිරිසක් නැහෙනේ. වෙනම භෞතික උදයකුත් නැහෙනේ. ධර්ම රත්නය කියන එක තියෙන්නේ බුද්ධ රත්නයයි සංඝ රත්නයයි නිසා ලෝකෙ තුල. ඉතින් මම සංඝයාත් පරිහරණය කළා කියන්නේ ධර්ම රත්නයත් මේ නිවස පරිහරණය කරන්නට යෙදුනා කියලා ප්‍රකාශ කළා. ඒ කියන්නේ තෙරුවන්ම පරිහරණය කළා. අද අපි කුටියක් හදලා පූජා කළත් එහෙමයි. මුලින්ම කරන්නේ කුටියක් හදලා සාංගික කරන්නට පෙර ඒ කුටි සේනාසනයට සර්වඥයන් වහන්සේගේ ධාතු තැන්පත් කරපු කරඬුවක් වැඩම කරවනවා. ඒ කරඬුව බුද්ධාසනයක් පිළියෙල කරලා බුද්ධාසනේ මත වැඩ සිටින්නට සලස්වනවා.
එහෙම නැත්නම් බුද්ධාසනයක් පිළියෙල කරලා සර්වඥයන් වහන්සේ වෙනුවෙන් බුද්ධ ප්‍රතිමාවක් වඩා හිඳවනවා. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ ආවාසය පරිභෝග කළා වෙනවා. ඊළඟට තමයි මහා සංඝරත්නය වැඩම කරන්නේ. මහා සංඝරත්නයේ ආවාසයට පාතබනවා සමගම සංඝරත්නයත් ඒ ආවාසයේ පරිභෝග කළා. ඔබ විසින් පිළියෙල කරන ලද ආවාසයත් ඒ වගේ මහා සංඝයා වැඩම කරන මොහොතේදීම මහා සංඝයාත් ඒ ආවාසය පරිභෝග කරන්නට යෙදුණා. ඉතින් බුද්ධ රත්නයත් වැඩ සිටිනවා නම් සංඝ රත්නයත් වැඩ සිටිනවා නම් අනිවාර්යයෙන්ම ඔබලා විසින් සකසන ලද ආවාසය ධර්ම රත්නය විසිනුත් පරිභෝග කරලා තියෙනවා. ඒ කියන්නේ ආවාස පූජාව කළේ බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නයටමයි ඔබ විසින් මේ ආවාසය සකස් කරලා පූජා කරන්නට යෙදුනි. ඒ ගැන හිතලා බොහෝම සතුටටපත් වෙන්නට ඕනි. ඒ වගේම සර්වඥයන් වහන්සේ වදාලා ආවාස දානස්මින් දින්නේ සබ්බ දාන දින්නමේව හෝති කියලා. මහ රජතුමනි ආවාස දානයක් පූජා කළ කල්හි ආවාසයක් කරවා පූජා කළ කල්හි මේ ලෝකයේ දෙන්න තියෙන සියලු දාන දුන්නා වෙනවා කියලා. සියලු දාන දුන්නා වෙනවා කියලා කියන්නේ මොකද්ද? එක පැත්තකින් ගත්තහම ආවාසයක් හදලා දුන්නහම භික්ෂුවට අවශ්‍ය සෑම පහසුකමක්ම ලබා දුන්නා වගේනේ. උන්වහන්සේට ඒ ආවාසයට වෙලා සැතපෙන්න පුළුවන්, වාඩි වී සිටින්න පුළුවන්, ධර්මයේ ඉගෙන ගන්න පුළුවන්, සමත විදර්ශනා භාවනා වඩන්න පුළුවන්. ඒ වගේම රෝගාතුරු වෙච්ච අවස්ථාවේ විවේක ගන්න පුළුවන්, ගිලන්පසාදිය සකසා ගන්න පුළුවන්. බලන්න හැම පහසුකමක්ම දුන්නා වගේ භික්ෂූන්ට අවශ්‍ය. එකයි සියලු දාන දුන්න වෙනවා කියලා කිව්වේ ආවාසයක් දුන්නහම. ඒ විතරකුත් නෙමෙයි. මේ ලෝකයේ සියලු දාන දුන්නහා සමාන පිනක් ලැබෙන ආවාස පූජාවක් කළාම. සියලු දාන දුන්නහා සමාන පිනක්. මොනවද සියලු දාන කියලා කියන්නේ? සම්බුද්ධ ශාසනය තුල උගන්වනවා දාන 10ක් උගන්වනවා. ඒ දාන 10 ඔබ අහලා ඇති. මම නැවතත් සිහිපත් කරන්නම්. පළවෙනි දාණය තමයි අන්නම්. අන්නම් කියන්නේ ආහාර වර්ග දන් දීම. දෙවැනි එක පානං. පානං කියන්නේ පානීය වර්ග. ඒ කියන්නේ ගිලන්පස වර්ග, ඒ වගේම ජලය, නොයෙක් බීම වර්ග, ඒවට කියන්නේ පානං. ඊළඟ එක තමයි වත්තං. වත්තං කියන්නේ වස්ත්‍ර දන් දීම. වස්ත්‍ර කියලා කියන්නේ ඇඳුම්. භික්ෂූන් වහන්සේලාට නම් චීවර දන් දීම තමයි වත්තං. ඊළඟට අන්නං පානං වත්තං යානා. යානා කියලා කියන වචනේ තේරුම යානාවල්. යානාවල් කියලා මෙතෙන්දී අදහස් කරන්නේ වාහන කියන එකනේ. ඉතින් යාන පූජාව හැමෝටම වාහනයක් පූජා කරගන්න පුළුවන්කම ලැබෙන්නේ නෑ. ඒ නිසා යාන පූජාව වෙනුවෙන් කරන්න කියලා තියෙන්නේ පාවහන් සකස් කරලා පූජා කරන්න කියලා. එහෙම නැත්තම් කියලා තියෙනවා යාන පූජාවට පාරක් සකස් කරලා පූජා කරන්නේ. කුටිය පූජා කරනකොට ඒ කුටියට යන්න පාරක් සකස් කරලා පූජා කරන්න. පුංචි ඒ දණ්ඩක් එහෙම අවශ්‍ය තැනක් තියෙනම් ඒ දණ්ඩක් හදලා පූජා කරන්න. ඒ වගේම ඇවිදින තැන්වලදී අත්තටක් අවශ්‍ය තැනක් තියෙනවා නම් අත්වැටක් හදන්න. පඩි අවශ්‍ය තැන් තියෙනවා නම් ඒ තැන්වල පඩි බඳවා දෙන්න. ඒක තමයි යාන පූජාව කියලා කියන්නේ. සැරයටි ආදී පූජා කිරීමත් යාන පූජාවටම අයත් වෙනවා. කුඩ පූජා කිරීමත් යාන පූජාවට අයත් වෙනවා. ස්වාමින් වහන්සේලාට ගමන් බිමන් යන්න උපකාර වෙන නිසා. ඊළඟට පස්වෙනි දාණය තමයි මාලා. මාලා කියන්නේ මල් පූජා කිරීම.
බුද්ධ රත්නයට විතරක් නෙවෙයි ධර්ම රත්නයටත් මල් පූජා කරන්න පුළුවන්. ධර්ම රත්නයට විතරක් නෙවෙයි සංඝ රත්නයටත් මල් පූජා කරන්න පුළුවන්. මල් පූජා කරන්න කැමති කෙනෙක් මේ දස දාන වස්තු පූජා කරන්න කැමති කෙනෙක් මලුත් සාංගික කරලා පූජා කරන්න පුළුවන්. ආවාසය ඇතුලේ ලස්සනට තියන්න මල්, දානශාලාව ලස්සන කරන්න ගන්න මල්, ඒ වගේම ස්වාමින් වහන්සේලා වැඩ සිටින වෙනත් ආවාස ඇතුලෙන් තියලා ලස්සන කරන මල්, පොකුරු හදලා නැත්තම් ස්වභාවික ඒවා මල් පෝච්චි ඒවා පිළියෙල කරන්න පුළුවන්. ඒවා පිළියෙල කරලා පූජා කරගන්න පුළුවන්කම තියෙනවා. ඒකට කියන මාලා දාන කියලා. ඊළඟට දේශනා කළා ගන්ධ. ගන්ධ කියන්නේ සුවඳ වර්ග දන් දීම. බුද්ධ රත්නයටත් සුවඳ වර්ග පූජා කරනවා. ධර්මයේ වෙනුවෙන් සුවඳ දල්වලා පූජා කරන්න පුළුවන්. ඒ වගේම සංඝ රත්නයටත් සුවඳ වර්ග පූජා කරන්න පුළුවන්. උන්වහන්සේලාගේ ඇඟ සුවඳවත් කරගන්න නෙමෙයි. උන්වහන්සේලා වැඩ සිටින කුටි සෙනසුන් ආවාස දානශාලා ධර්මශාලා ආදී සුවඳවත් කරගන්න හේතු වෙන සුවඳ වර්ග පූජා කරන්නට පුළුවනි. හැබැයි සුවඳ වර්ග පූජා කරනකොට නිතරම උත්සාහ කරන්න ඕනි ස්වභාවික සුවඳ වර්ග පූජා කරන්න. කෙමිකල් වර්ග නැතුව. මොකද කෙමිකල් වර්ග ශරීරයට ඊටාම හිතකර දේවල්නේ. ඒ නිසා නිතරම ස්වභාවික සුවඳ වර්ග සකස් කර ගැනීමට වැඩි අවධානයක් යොමු කරන්න ඕනි. බොහොම බුද්ධිමත්ව හිතන්න ඕනි. සසන රෝග ආදියටත් හේතු වෙන නිසා කෙමිකල් සුවඳ වර්ග භාවිතය එතරම්ම සුබදායක වෙන්නේ නැහැ. ශරීරයට අහිතකර බව සත්පුරුෂයෝ තේරුම් ගත යුතුය. ඊළඟට දේශනා කළ ඊළඟ දාන වස්තුව විලේපණං. විලේපණං කියන්නේ ආලේප වර්ග. ආලේප වර්ග කියන්නේ අත්පා රිදෙනකොට ආලේප කරන බෙහෙත් වර්ග. අන්න ඒ වගේ තුවාල හැදුනහම තුවාල මත ආලේප කරන බෙහෙත් වර්ග. බිබිලි හැදුනහම බිබිලි මත ආලේප කරන බෙහෙත් වර්ග. ස්වාමින් වහන්සේලාට අලුහන් ආදී හැදුනහම ඒ මත ආලේප කරන බෙහෙත් වර්ග. කුරුලෑ ආදී gadu හැදුනහම ඒ මත ආලේප කරන බෙහෙත් වර්ග. අන්න ඒ වගේ ආලේපන වර්ග පූජා කරන්න පුළුවන්. ගන්ධ විලේපණං. ඊළඟට දේශනා කළා සෙය්‍යා. සෙය්‍යා කියලා කියන්නේ ඇඳන් පූජා කිරීම. ඒකට ඇඳන් පූජා කිරීමත් අයිති වෙනවා. මෙට්ටයක් පූජා කළොත් ඒකත් අයිති වෙනවා. පැදුරක් පූජා කළත් අයිති වෙනවා. සෙය්‍යා කියන කොටසට. 10 වෙනි ඊළඟ 9 වෙනි දාන වස්තුව තමයි වසත. වසත කියලා කියන්නේ ආවාස කරවා පූජා කිරීම. ඊළඟට 10 වෙනි එක තමයි පදේ පෙය්‍යං. පදේ පෙය්‍යං කියලා කිව්වේ ආලෝක උපකරණ පූජා කිරීම. අතීතයේ නම් මෙතෙන්දි කතා කරන්නේ පහන් පත්තු කරලා පූජා කරන එක ගැන නෙවෙයි. සංඝයාට ආලෝකය අතීතයේ නම් කුප්පි ලාම්පු වැනි දේවල් තිබ්බා. වික්ෂූන් වහන්සේලාට විහාර මන්දිරවලට ආලෝකය ලබා ගන්න. එබඳු දේවල්. නැත්තම් බොහෝ වෙලා ඇවිලෙන පහන් වර්තමානයේ වෙනකොට විදුලි බලය ආදිය තියෙන ප්‍රදේශයක් නම් විදුලි බලය. එහෙම නැත්තම් ඒ ප්‍රදේශයට ආවේනික ගෑස් ලාම්පු, කුප්පි ලාම්පු වැනි දේවල් පරිත්‍යාග කිරීම. මේවට කියනවා දස දාන වස්තු. මේ දාන වස්තු 10ම එක තැනකට එකතු කරලා එකවර සංඝ සතු කරලා පූජා කළා වගේ පිනක් ලැබෙනවා ආවාස පූජාවක් විතරක් කළාම. ඒකයි කිව්වේ සියලු දාන දුන්නා වගේ කියලා. තවත් විදිහකින් කිව්වොත් මේ ලෝකේ දන් දෙන්න තියෙන හැම දෙයක්ම එක තැනකට එකතු කරලා ඒ සියල්ල එකවර පූජා කළා වගේ ආවාසයක් කරවා පූජා කිරීම එච්චරට අග්‍රයි. ඒකයි කිව්වේ මහරජතුමනි ආවාසයක් දුන් කල්හි සියලු දාන දුන්නා වේ කියලා කිව්වා. ඊළඟට උන්වහන්සේ තව දුරටත් පැහැදිලි කරනවා
බුම්මට්ටක පන්නශාලායවා. ආවාස දාණය කියලා කියන්නේ මොකද්ද? බුම්මට්ටක පන්නශාලායවා. බිම ආවාසයක් කරවා පූජා කිරීම හෝ. ආවාස දානිකම් බිම ආවාසයක් කරවලා පූජා කරන්න පුළුවන්. එහෙම නැත්නම් සාකා මණ්ඩපකස්සවා. එහෙම නැත්නම් ගහක් උඩ ආවාසයක් හදලා පූජා කරන්නත් පුළුවන්. ගහක් උඩ අර ඉස්සර තිබුණේ අට්ටාල වගේ හදලා ගස් උඩ ආවාස හදලා පැල්පත් හදලා තියෙන්නේ. එහෙම හදලා පූජා කරන්නත් පුළුවන් ආරක්ෂා සහිතව. ඉතින් මේ පින්වත් පිරිස භූමිය තුල තමයි ආවාසය හදලා පූජා කරගන්නට යෙදුනේ. ඉතින් මේ විදිහට ආවාසයක් හදලා පූජා කළොත් ආනිසංසෝ නාම පරිච්ඡින්දිතුං නසක්කෝති. උන්වහන්සේම දේශනා කළා මහරජතුමනි, එහි ආනිසංස අවසන් වෙනකම්ම කියන්න සමර්ථ වෙන්නේ නැහැ කියලා. ඒ කියන්නේ කියලා ඉවර කරන්න බැරි තරම් වටිනා මහත් වූ ආනිසංස රාශියක් ආවාස දාන පූජාවෙන් ලැබෙනවා කියන කාරණාව මං ඒ ආනිසංස පිළිබඳව කියලා දෙනවා ඔබ හැම දෙනාටම. මේ පින්වත් පිරිස විශේෂයෙන් සිහිපත් කරන්නට ඕනි. මං ඉස්සෙල්ලා සඳහන් කළා ආවාසේ පූජා කළේ සියලු ගරු භාණ්ඩ සහිතවයි. මොනවද ගරු භාණ්ඩ කියලා කියන්නේ? ගරු භාණ්ඩ කියලා කියන්නේ ඇත්තටම ගෘහෝපකරණ වලට කියන තවත් නමක්. සංඝයාට ගෘහෝපකරණ පූජා කරනවා නම් ඒවා තමයි ගරු භාණ්ඩ කියලා කියන්නේ. මෙන්න මේවා තමයි ගරු භාණ්ඩ හැටියට දක්වලා තියෙන්නේ. උදළු, කැති, පොරෝ, පිහි, මන්න, ඒ වගේම වලං, හැලි, මුට්ටි, ඒ වගේම ඇඳ, පුටු, මේස, කොට්ට, පැදුරු, අන්න ඒවා තමයි ගරු භාණ්ඩ. ඉතින් ගරු භාණ්ඩ කිව්වහම ආවාසයක් නම් ආවාසයට අවශ්‍ය හැම දෙයක්ම. වලම්, පිඟන්, කෝප්ප, ඇඳ, පුටු, කොට්ට, මෙට්ට මේවා ගරු භාණ්ඩ. ඉතින් ගරු භාණ්ඩ පූජා කළාම ඒ ලැබෙන පින සුවිශාලයි. ඒ ගරු භාණ්ඩ යම් තාක්කල් පවතිනවාද ඒ තාක්කල් ඒ සත්පුරුෂයන්ට පින් ලැබෙනවා. ඒක තමයි විශේෂත්වය. ඒ වගේම ගරු භාණ්ඩ පූජාවක් කළාට පස්සේ අනික් පරිස්කාර වගේ ඒ පූජා කරපු විහාරස්ථානයෙන් පිටතට ඒ ගරු භාණ්ඩ අරගෙන යන්නේ නැහැ. පූජා කළ විහාරස්ථානයෙන් පිටතට අරගෙන යනවනම් ස්වාමින් වහන්සේලා 4 නමක් එකතු වෙලා මධ්‍යස්ත උන්වහන්සේලාගේ කැමැත්ත ගන්න ඕනි. උපසම්පදා භික්ෂූන් 4 නමකගෙන් කැමැත්ත ගන්න ඕනි. එකවර එකතු වෙච්ච සංඝයාගෙන් අවසරයක් ලබා ගන්න ඕනි. මොකද ඒවා පූජා කළාට පස්සේ පවතින තාක්කල්ම සංඝයාටයි අයිති වෙන්නේ. අපි සංඝ සතු කළා සිවුරු පූජා කළා කියලා හිතමු. සාංගික කළා ඉවර වෙලා ඒවා අපි ස්වාමින් වහන්සේලාගේ අතට වෙන වෙනම දෙනවා. අතට වෙන වෙනම දුන්නහම උන්වහන්සේලාගේ අතට ලැබෙනකොට ඒ චීවරයේ තිබිච්ච සාංගික බව නැති වෙනවා බුද්ධ නියමයෙන්. ඊට පස්සේ ඒ චීවරය පුද්ගලික එකක් වෙනවා. වෙන පරිස්කාරයක් පූජා කළත් එහෙමයි. සංඝ සතු කළා පූජා කිරීමෙන් දායකයාට සංඝ සතු කර පූජා කිරීමේ පින ලැබෙනවා. උන්වහන්සේගේ අතට ඒක පිළිගන්නුනාට පස්සේ අතට ලැබුණාට පස්සේ උන්වහන්සේට ඒක පුද්ගලික දෙයක් වෙනවා. ඒක Taman කැමැතිනම් පරිහරණය කරන්න පුළුවන්. කැමැතිනම් තව කෙනෙකුට දෙන්න පුළුවන්. ඊට පස්සේ ඒක සංඝයාට අයිති එකක් නෙමෙයි. Tamanට අයිති වස්තුවක් බවට ඒකපත් වෙනවා. හැබැයි ගරු භාණ්ඩ කියන ඒවා සාංගික කළා පූජා කළාට පස්සේ ඒකේ සංඝ සතු බව කවදාවත්ම නැති වෙන්නේ නැහැ. ඒකේ සාංගික බව නැති වෙන්නේ. ඒක නිසා ඒ විහාරස්ථානෙ තුල තියන්න පුළුවන්. වෙන විහාරස්ථානයකට දෙන්නත් පුළුවන්.
හැබැයි වෙන විහාරස්ථානයකට දෙන්න ඕනි සංඝයාගේ අනුමැතිය ඇතුව. සංඝයා කියලා කියන්නේ උපසම්පදා ස්වාමින් වහන්සේලා 4 නමක් හඳුන්වන නමක්. උපසම්පදා භික්ෂූන් 4ක් රැස් වෙලා උන්වහන්සේලාගෙන් අනුමැතිය ලබා ගත්තොතින් වෙනත් විහාරස්ථානයකට ඒක ලබා දෙන්නත් පුළුවන්කම තියෙනවා. අන්න ඒ වගේ ගරු භාණ්ඩ පූජාවකුත් මේ පින්වත් පිරිස සිදු කරන්නට යෙදුණා. ඉතින් ආවාසයක් පූජා කළාම ස්වාමීන් වහන්සේලාට ලැබෙන ආනිසංස මොනවද, ප්‍රයෝජන මොනවද කියලා අපි ඉස්සෙල්ලාම ඉගෙන ගනිමු. ඔන්න ස්වාමීන් වහන්සේලාට ලැබෙන ප්‍රයෝජන ටික. සීතං උන්හං පටිහන්ති. ස්වාමීන් වහන්සේලාට සීතලෙන් වන පීඩා දුරු කරගන්න පුළුවන්. සීතලෙන් කිව්වේ බාහිරින් සීතල නිසා හටගන්න පීඩා. බාහිරින් කියන්නේ පරිසරයෙන් ලැබෙනා වූ සීතල කාලේ ලැබෙන පීඩාවන් දුරු කරගන්න. ඒ වගේම අභ්‍යන්තරිකව හටගන්න සීතල නිසා ඇතිවෙන පීඩා. පරිසරයෙන් නැතුව තමන්ගේ කය තුල සීතල උපදිනවනේ සමහර වෙලාවට. ඔය ගැහෙන්නේ එහෙම සමහර අය වෙවුලන්නේ. තමන්ගේ ශරීරයේ සීතල බව ඇති වෙලා ලෙඩ වෙන්න කෙට්ටු වුණාමත් අධික සීතල එහෙම දැනෙන්නේ. අන්නේ පීඩාවන් දුරු කරගන්නත් ආවාසයක් උපකාර වෙනවා. ඒ වෙලාවට එලිමහනට වෙලා ඉන්න හොඳ නෑනේ. තව වැඩි වෙනවනේ. ගෙයක් ඇතුළට වෙලා ආරක්ෂිතව ඉන්න ඕනි. අන්න සීතලෙන් වන පීඩා වළක්වා ගන්න සංඝයාට හේතු වෙනවා. ඒ වගේම සංඝයාට උෂ්ණත්වයෙන් වන පීඩා වළක්වා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒක අමුතුවෙන් විස්තර කරන්න ඕනි නේ. තද අවුව තියෙන වෙලාවකට උන්වහන්සේලාට එළියට වෙලා ඉන්න පුළුවන් කමක් නෑ. තද අවුව තියෙන වෙලාවට උන්වහන්සේලාට පුළුවන් ආවාසය ඇතුළට වෙලා ඉන්න. මේ කුටිය හදලා පූජා කරලා තියෙන ප්‍රදේශයත් අධික උෂ්ණාධික වියලි කලාපීය දේශගුණය තියෙන ප්‍රදේශයක්. බොහෝ කාලවලට තියෙන අධික උෂ්ණත්වයක්, වියලි කාලගුණික ස්වභාවයක්. ඉතින් ඒ කාල පරිච්ඡේදයේදී ස්වාමින් වහන්සේලාට අර උෂ්ණත්වයෙන් අවරස්මියෙන් වැළකීලා වාසය කරන්න ගුණ පිළිවෙත් පුරා ගන්න හේතු වෙනවා. ඒ වගේම ශරීර අභ්‍යන්තරයේ හටගන්න උෂ්ණත්වයටත් ඒ තරමකට හෝ පාලනය කරගන්නත් ආවාස දානයේ හේතුවක් බවට පත් වෙනවා. ඊළඟට දේශනා කළා තතෝ වාලමිගා පිච්ච තතෝ වාලමිගා නිච්ච කියලා. ඒ කියන්නේ දරුණු වනසතුන්ගෙන් වන පීඩා වළක්වා ගන්න පුළුවන්. ඇත්තටම දරුණු වනසතුන් සෑම ප්‍රදේශයකම දක්නට ලැබෙන්නේ නෑ. ඒ වුණත් ඒ තංජන්තන්න වගේ ප්‍රදේශවල දරුණු වනසතුන් සිටිනවා. ඒ ආසන්නයේ අලි සිටින ප්‍රදේශ තියෙනවා. ඒ වගේම ලංකාවට ආවේනික දිවියා ඒ වගේ දරුණු වනසතුන් සිටින ප්‍රදේශ. ඉතින් ඒ නිසා දරුණු වනසතුන්ගෙන් වන පීඩා වළක්වා ගන්න සංඝයාට උපකාර වෙනවා. ඒ වගේම සිරින්සපේච කියන්නේ සර්පයන්ගෙන් වන පීඩා වළක්වා ගන්න හේතු වෙනවා. ඒ කුටිය කළ ප්‍රදේශයටත් ඒ සර්පයන්ගෙන් වන පීඩාත් බහුල ප්‍රදේශනේ. ඉතින් ඒවයින් ආරක්ෂා වෙන්න හේතුවක් සංඝයාට. ඊළඟට දේශනා කළා මකසේ කියන්නේ මදුරුවන්ගෙන් වන පීඩා වළක්වා ගන්න හේතු වෙනවා වාසය. සිසිරේ චාපි වුට්ටියෝ. ඊළඟට උන්වහන්සේ කියනවා සීතල පින්න සහිතව ඇතිවෙන වැස්ස, ඒ වැස්ස වළක්වා ගන්න නොතෙමි ඉන්න, පිනි බාන්නේ නැතුව ඉන්න, තෙමෙන්නේ නැතුව ඉන්න ස්වාමින් වහන්සේලාට උපකාර ලැබෙනවා. ශාසනික ගුණ පිළිවෙත් පුරා ගන්න වැස්සෙන් පින්නින් බාධා නැතුව. ඒ වගේම තවත් දේශනා කළා තතෝ වාතා තපෝ ඝෝරෝ සංජාතෝ පටි හඤ්ඤති. උන්වහන්සේ කියනවා කාලයකට දරුණු හුළඟ තියෙනවා. ඒ දරුණු හුළඟ ඇඟේ හැපුණහම ඇඟ වෙහෙසටපත් වෙනවා. නිතරම අධික හුලන් ඇඟේ හැපුණහම
අපේ ශරීරයට වෙහෙස දැනෙනවා, මහන්සිය දැනෙනවා, ශක්තිය අඩු වෙනවා, දුර්වලතාවය ඇති වෙනවා. අන්නේ දරුණු සුළඟෙන් වන පීඩා වළක්වා ගන්න මහා සංඝයාට හේතු වෙනවා ආවාසය. ඒ වගේම බලන්න ඊළඟට කියන කාරණා ටික ලේනත්තංච. ලේනත්තංච කියන්නේ භික්ෂුවගේ ජීවිතයට ආරක්ෂාව ලැබෙනවා. ආරක්ෂාව කිව්වහම හැම පැත්තකින්ම ආරක්ෂාවක් ලැබෙනවා. අර ඉස්සෙල්ලා කියපු විදියට සීතලෙන්, උෂ්ණයෙන්, පින්නෙන්, අවුවෙන්, වැස්සෙන්, වාතයෙන් එවැයිනුත් ආරක්ෂාව. වන සතුන් ආදී සර්පයන් ආදීන්ගෙත් ආරක්ෂාව. සොර සතුරන්ගෙන් ආරක්ෂාවක් ලැබෙනවා. ඉතින් උන්වහන්සේලාට ලොකු රැකවරණයක් ඇති කරගන්න හේතුවක් ආරක්ෂාව ඇති කරගන්න. ඒ වගේම දේශනා කළා සුකත්තංච. සුකත්තංච කියන්නේ සංඝයාට කායික සැපය ඇති කරගන්න. කායික සැපය කිව්වේ නිරෝගී බවටනි. නිරෝගී බව නැමැති කායික සැපයට හේතුවක් ආවාසය. ඒ වගේම සංඝයාට මානසික සැපය ලබා ගන්න හේතුවක් බවට පත් වෙනවා. ඊළඟට දේශනා කළා ධ්‍යායතුංච විපස්සෙතුං. ධ්‍යායතුංච කියලා මෙතන කිව්වේ ධ්‍යාන වඩන්නට. ධ්‍යාන වඩන්නට කියන එකෙන් අදහස් කළේ සමත භාවනා දියුණු කරගන්න. අන්න මහා සංඝයාට සමත භාවනා දියුණු කරගන්න උපකාර වෙනවා ආවාසයක්. එනම් සමතය වඩන්න හේතු වෙන තැනක් පිළියෙල කරලා දුන්නේ. විපස්සෙතුං. විපස්සෙතුං කියන්නේ විදර්ශනා භාවනාව පුරුදු කරන්නත් උපකාර වෙනවා. බලන්න කෙටියෙන්ම කියන්නේ ජීවිතයට එන නොයෙක් උපද්‍රවයන්ගෙන් ආරක්ෂා වෙලා සමත භාවනා දියුණු කර ගැනීමට, විදර්ශනා භාවනා දියුණු කර ගැනීමට උපකාර වෙනවා කියන එකනේ. ඒ කියන්නේ නිවන් මඟ ගමන් කරන්න උපකාර වෙනවා ආවාස පූජාව. ඊළඟට දේශනා කරනවා මෙන්න මේ විදිහට. විහාර දානං සංඝස්ස අග්ගං බුද්දේන වන්නිතං. මහා සංඝයාට විහාර කරවා පූජා කිරීම අග්‍රයි කියලා බුදුරජාණන් වහන්සේ විසින් වර්ණනා කරලා තියෙනවා. සංඝයාට විහාර පූජා කිරීම අග්‍රයි කියලා සර්වඥ රාජෝත්තමයන් වහන්සේ වර්ණනා කළා. ඒ වර්ණනා කළ නිසාම සදහැති සත්පුරුෂයන් විහාරේ කාරයේ රම්මේ රමණීය විහාර කරවනවා. බලන්න විහාර පූජාව අග්‍රයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒ කාරණාව දන්න නිසාම සත්පුරුෂයන් රමණීය විහාර කරවලා පූජා කරනවා සංඝයාට. ඒ වගේම ඒ විහාර පූජා කළාට පස්සේ වාසයෙත්ත බහුස්සුතේ. ඒ විහාරවල වාසය කරනවා බහුශ්‍රුත භික්ෂූන්. බහුශ්‍රුත කියන්නේ සිංහලෙන් තේරුම නම් බොහෝ ඇසූ පිරූ තැන් ඇති බව කියන එකයි. බොහෝ කියන එක තේරෙනවනේ ගොඩක්. ඇසූ කියන එකත් තේරෙනවා, අහලා තියෙනවා. පිරූ කියලා කියන්නේ මොකද්ද? පිරූ කියලා කියන්නේ පාඩම් කරගෙන තියෙනවා කියන එක. පිරිවහනවා කියලා කියන්නේ සිංහලෙන් පාඩම් කරන එකට. පාඩම් කරන තැන නිසා තමයි පිරිවෙන කියලාත් කියන්නේ අධ්‍යාපන ආයතනය හඳුන්වන්න. පාඩම් කරන ස්ථානය. ඉතින් බොහෝ ඇසූ පිරූ තැන් ඇති බව තමයි බහුශ්‍රුත. ඒ කියන්නේ ලෝකේ හැම දෙයක්ම දන්නවා. මෙතන ශාසනයේ බහුශ්‍රුත කියන්නේ එකට නෙමෙයි. ශාසනයේ බහුශ්‍රුත කියන්නේ ත්‍රිපිටක ධර්මය පිළිබඳව බොහෝ දේවල් දැන ඉගෙනගෙන මතකේ තියාගත්ත පිරිසක් කියන එකයි. අන්න රමණීය ආවාස කරවල පූජා කළාම ත්‍රිපිටක ධර්මය පිළිබඳ හොඳට දැන ඉගෙන ගත්ත ධර්මදර විනයදර මහා යතිවරයන් ඒ ආවාසවල බහුශ්‍රුත භික්ෂූන් වැඩ සිටිනවා.
ඉතින් බහුශ්‍රුත භික්ෂූන් වහන්සේලා වැඩ සිටින නිසා අර ආවාස දානය පූජා කළ සත්පුරුෂයන් මොකද කරන්නේ? ඒ සත්පුරුෂයන් අර වැඩ සිටින ස්වාමින් වහන්සේලාට මෙන්න මේ දේවල් පුළුවන් අවස්ථාවලදී ලබා දෙනවා. ආවාසෙ පූජා කරන දවසේදීම හරි නැත්නම් පසුව හරි මේ දේවල් ලබා දෙනවා. මොනවද ලබා දෙන්න කියලා කිව්වේ? තේසං අන්නංච පානංච. උන්වහන්සේලාට ආහාර වර්ග පාන වර්ග ලබා දෙන්න. අන්නංච පානංච. ඊළඟට වත්ත කියන්නේ උන්වහන්සේලාට වස්ත්‍ර පූජා කරන්න. වස්ත්‍ර කියන්නේ චීවර පූජා කරන්න. සේනාසනානිච. සේනාසනානිච කිව්වේ කුටිය විතරක් පූජා කළා මදිනේ. ඇඳක් පූජා කරන්න, පුටුවක් පූජා කරන්න, මේසයක් පූජා කරන්න, පඩික්කමක් පූජා කරන්න, කොස්ස පූජා කරන්න, ඉදල පූජා කරන්න, ඒ වගේම නාන කාමරය පිරිසුදු කරන්න අවශ්‍ය බ්‍රස් පූජා කරන්න, පිරිසුදු කාරක ද්‍රව්‍ය පූජා කරන්න, ඒවා තමයි සේනාසන. තව පාපිසි අවශ්‍ය වෙනවා. ඔය වගේ මකුළු දැල් කඩන අවශ්‍ය වෙනවා. ආන් ඉදල් අවශ්‍ය වෙනවා. ඔය වගේ සේනාසනත් පූජා කරන්න කියලා දේශනා කළා. ඒවා පූජා කරන්න කිව්වේ කොහොමද? දදෙය්‍ය උජුබූතේසු. උජුබූතේසු කියලා කියන්නේ ඍජු ප්‍රතිපත්තිය ඇති සංඝයාට විප්පසන්නේන චේතසා ප්‍රසන්න සිතින් යුතුව පූජා කරන්න. ඕනෑම දෙයක් පූජා කරනකොට ප්‍රසන්න සිතින් පූජා කරන්න ඕනේ. ප්‍රසන්න සිතින් කියලා කියන්නේ පැහැදුනා වූ සිතින්. සිත ප්‍රසන්න වෙන්නේ කොහොමද? ලෝභය අඩු වෙලා, දේශය අඩු වෙලා, මෝහය අඩු වුනහම. ඒ කියන්නේ අලෝභ, අදෝස, අමෝහ කියන කුසල මූලයන් නිස්මතු වීමෙන් තමයි හිත ප්‍රසන්න බවටපත් වෙන්නේ. අන්නේ ප්‍රසන්න සිතින් යුතුව අර ඍජු ප්‍රතිපත්තිය ඇති, ඍජු පිළිවෙත් ඇති මේ සංඝයාට ඔය කියපු දේවල් පූජා කරන්න කියලා දේශනා කළා. ඉතින් එහෙම පූජා කළාම තේ තස්ස ධම්මං දේසෙන්ති සබ්බ දුක්ඛා පනුදනං. ආවාසවල වැඩ සිටින ස්වාමින් වහන්සේලා දන්පැන් පූජා කරන, සිව්පසයෙන් අප උපස්ථාන කරන සදහැති සත්පුරුෂයන්ට සියලු දුක් නැති කරන්න හේතු වෙන සද්ධර්මය දේශනා කරනවා. සබ්බ දුක්ඛා පනුදනං. සියලු දුක් නැති කරන්න හේතු වෙන ධර්මයේ දේශනා කරනවා. යන්සෝ ධම්මං ඉදඤ්ඤාය පරිනිබ්බන්ති අනාසවෝ. ඒ ආවාස පූජාවන් කළ සිය සත්පුරුෂයන් ඉදඤ්ඤාය කියලා කියනවා. ඉද කියන්නේ මේ ජීවිතයේදීම. ඉද කියන වචනේ අර්ථ දෙකක් තියෙනවා. අර්ථ තුනක් තියෙනවා. මෙහි කියන අර්ථය තියෙනවා. මේ ජීවිතයේදීම කියන අර්ථය තියෙනවා. මේ බුද්ධ ශාසනයම කියන අර්ථය තියෙනවා. ගොඩාක් මෙතනට ගැලපෙන්නේ මේ බුද්ධ ශාසනයම කියන අර්ථය. ඔය ත්‍රිපිටකයේ බොහෝ සූත්‍රවල තියෙනවා ඉද කියන වචනය. ඉද බික්කවේ බික්ඛු කියලානේ පටන් ගන්නෙ. මහණෙනි මේ බුද්ධ ශාසනයේ භික්ෂුව කායේ කායානුපස්සේ විහෙරති. කයෙහි කයානුව බලමින් වාසය කරයි. එහෙනම් ආවාස පූජා කරපු අය ඉද කියලා කියන්නේ මේ බුද්ධ ශාසනයේදීම මේ ජීවිතේ නොවෙන්න පුළුවන්. ඊළඟ ජීවිතේ වෙන්න පුළුවන්, නොවෙන්නත් පුළුවන්. කොහොම හරි මේ බුද්ධ ශාසනය තුලදීම අඤ්ඤාය කියන්නේ අවබෝධ කරගන්නවා. මොනවද? දුක්ඛ සමුදය නිරෝධ මාර්ග කියන චතුරාර්ය සත්‍ය මේ ජීවිතේදීම අවබෝධ කරගන්නවා. සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරිහත් කියන මාර්ගඵල ධර්ම මේ ජීවිතේදීම අවබෝධ කරගන්නවා. මේ බුද්ධ ශාසනයේදීම අවබෝධ කරගන්නවා. ඉතින් මේ බුද්ධ ශාසනයේදීම චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන මේ බුද්ධ ශාසනයේදීම මාර්ගඵල අවබෝධ කරගෙන අනාසවා කෙලෙස් නැති අය බවට පත් වෙලා පරිනිබ්බන්ති මේ බුදු සසුනේම පිරිනිවනට වැඩම කරනවා, පරිනිර්වාණයෙන් සැනසෙනවා කියලා දේශනා කොට වදාලා
ඒ තමයි උත්තම වූ ආවාස දානේ අග්‍රමානිසංසය. හොඳට මතකේ තියාගන්න මේ බුද්ධ ශාසනය තුලම මාර්ගඵල අවබෝධ කරගන්න, චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න, නිකලස් කෙනෙක් බවට පත් වෙන්න මේ බුද්ධ ශාසනයේදීම පරිනිර්වාණයට පත් වෙන්න හේතු වෙන මහා පින්කමක් අපි ජීවිතයට එකතු කරගත්තේ. ඉතින් ආවාසය සකස් කළ සෑම දිනාටමත් එහි පවතින නොයෙක් ගෘහෝපකරණ ආදිය ලබා දීමේදී උදව් උපකාර කළ සියලු සත්පුරුෂයන්ටත් ශ්‍රමයෙන් ධනයෙන් හෝ උදව් උපකාර කළ හැම දිනාටමත් ආශිර්වාද කිරීමටමයි අද මේ ධර්ම දේශනාව. ධර්ම දේශනාව මෙපමණයි. දැන් අපි පුණ්‍යානුමෝදනාවට යොමු වෙමු. බත්තර මුල්ලේ පදිංචි ප්‍රභාත් මදුසංක දිසානායක මැතිතුමන් ඉමහත් සද්ධාවෙන් ගෞරවයෙන් යුතුව මේ පින්කමේ දායකත්වයේ දරුවා. එතුමන්ගේ ජන්මදිනය නිමිත්තෙන් තමයි පින්කම සිදු කළේ. එතුමාට තෙරුවන් ගුණ බලයෙන් නිදුක් නිරෝගී සුව දිගාසිරි ලැබේවා කියලා මෙසිතින් ආශිංසනය කරමු. ඒ වගේම අභාව ප්‍රාප්ත ප්‍රේමවතී ජයසිංහ ආච්චි අම්මාට, ලියනගේ පියදාස සීයාට, පූජ්‍යපාද අතිගෞරවාස්පද දරණාගම කුසල ධම්ම නායක මාහිමිපාණන් වහන්සේ ප්‍රධාන අපවත් වී වදාළ පරම පූජනීය මහ සංඝරුවනට ඒ හැම දිනාටම මේ පින් පෙත්තත්පත් වේවා. ඒ අයගේ පරලෝක ජීවිත වාසනාවන්ත වේවා, සැප බහුල වේවා, සංසාර ගමන සුවපත් වී සසර දුකින් අත් මිදී සාන්ත අමා නිවනින් සැනසීම ලබත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම සෙත් ප්‍රාර්ථනා කිරීම. තංජන් තැන්න බද්ධේක රත්ත විවේක සේනාසනාධිපති අතිගෞරවාස්පද වෑගොඩ පොළ විමල ඥාන ස්වාමීන්ද්‍රයන් වහන්සේට, පූජනීය මාතලේ සුවිමුත්ත ස්වාමීන් වහන්සේට, පූජ්‍යපාද වලේබොඩ ඥානානන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේටත්, දේශකයන් වහන්සේටත්, සහභාගී වූ සැමටත්, ධර්ම ශ්‍රවණය කළ සැමටත්, බෞද්ධයා මාධ්‍ය ජාලයේ ගරු සභාපති ධූරය හොබවන පූජ්‍යපාද බොරලන්දේ වජිරඥාන ස්වාමීන්ද්‍රයන් ප්‍රධාන තත්කාර්ය මණ්ඩලයටත් හැම දිනාටමත් ආශිර්වාද කරනවා. සියලු දෙනා මේ පින් බලෙන් තෙරුවන් ගුණ බලෙන් නිදුක් වෙත්වා, නිරෝග වෙත්වා, සුවපත් වෙත්වා, විසස් සත වර්ෂාධික කාලයක් දීර්ඝායුෂ ලබත්වා. අපල උපද්‍රව සතුරු කරදර මාරක බාධක නවග්‍රහ දෝෂ සහ කටවහ දෝෂ කර්ම විපාක තර්ජන ගර්ජන නින්දා අපහාස කාය චිත්ත පීඩා මේ පින් බලයෙන් දුරු වේවා, විහත විද්වංසනීය වේවා. තබන පියවරක් පාසා, ගන්න හෙළන හුස්ම රැල්ලක් පාසා, කරන ක්‍රියාවක් පාසා, ගෙවෙන මොහොතක් පාසා මගේම උතුම් බුද්ධ රත්නය, මගේම උතුම් ධර්ම රත්නය, මගේම උතුම් ආර්ය මහා සංඝ රත්නය ඔබ මනා කොට ආරක්ෂා කරත්වා. මේ ජීවිතේ මේ බුද්ධ ශාසනයේ දන් දෙමින්, සිල් රැකෙමින්, සමත විදසුන් භාවනා වඩමින්, පින් දෙමින්, පින් අනුමෝදන් වෙමින්, වතපිලිවෙතෙහි යෙදෙමින්, ගුණ පිළිවෙත් පුරමින් නිවන් මඟ ගමන් කරන්නට ලැබේවා. මතු උපදින ජීවිතවලදී නරක තිරිසන් ප්‍රේත අසුර කියන සතර අපායෝත්පත්ති දුක්ඛයකටපත් නොවේවා. අන්ධගොළු බිහිරි අංග විකල මන්ද බුද්ධිකාදී අවාසනාවන්ත උපත් නොම වේවා. අංග සම්පූර්ණ පිරිපුන් වාසනාවන්ත උපත් පෙළක් එක දිගට ලැබේවා. සෑම ජීවිතයකදීම කල්යාණ මිත්‍රයන් ආශ්‍රය කරන්න ලැබේවා. සද්ධර්ම ශ්‍රවණය කරන්න ලැබේවා. යෝනිසෝ මනසිකාරයේ යෙදෙන්න ලැබේවා. සීල සමාධි ප්‍රඥා කියන ධර්මානුධර්ම ප්‍රතිපදාවේ ගමන් කරන්නට ලැබේවා. ඉක්මන් ජීවිතයක බුදුපසේ බුදු අග්‍ර ශ්‍රාවක මහා ශ්‍රාවක මහරහතන් වහන්සේලා නිවීසනසේ පැමිණ වදාළ සාන්ත ප්‍රණීත ලෝකෝත්තර අජරාමර නිර්වාණ අවබෝධයට මේ පින් හේතු වාසනා වේවා.
ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක සාසනං චිරං රක්칸තු දේශනං චිරං රක්칸තු මං පරන්ති ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතේ සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ